මේ අහපන්කෝ ගුලි කාලා මල ගෙදර ගියා වගේ නෙමෙයි. එතන නම් ආතල් දෙන්න එපා. හරිද? හා හා යමන්කෝ. මේ නෙස්කැෆේ එකක් මේ පැත්තට ආවේ නෑනේ තව. කියනකොටම ඔන්න එනවා. කොහොමද කෑල්ල? අයියලා නෙස්කැෆේ එකක් බොනවද? ඔයා දෙනවා නම් වහ හරි කමක් නෑ. හරි ලස්සනයි. Very good. අයියා ගැහුවා ඇති. යමන් මිනිය බලන්න. අඩෝ නෙස්කැෆේ එකට මට වැදුනා බං. මට හිනා යන්න වගේ. මේ මටත් නෙස්කැෆේ එකට වැදිලා වගේ බං. එතෙන්ට ගිහින් ආතල් දෙන්න එපා හැබැයි. පවුනේ බං මේ සීයා. පව්. යකෝ උඹලා ඇයි මිනිය ඉස්සරහා හිනා වුනේ? වෙලාවට කවුරුත් දැක්කේ නෑ. අම්මෝ ගුලි කාලා මල ගෙවල් වල යන්න හොඳ නෑ. අඩෝ පිටිපස්සෙන් කවුරු හරි එනවා වගේ බං. බොලව්. තොපි නේද ගුලි කාලා ඇවිත් මගේ මිනිය ඉස්සරහා හිනා වුනේ.